අයබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ විනාඩි 1කමාරක් වගේ පුංචි කාලෙකින් බිත්තරයක් half boil කරගන්න පහසුම ක්‍රමයක් තමයි. ඉතින් ඔයාලට මේක ගොඩක් වැදගත් වේවි. කාර්යබහුල ගෘහණියන්ට කාර්යබහුල ඒ වගේම පාසල් ළමුන්ට ආහාර ගොඩක් හදාගන්න පුළුවන් මේ half boil බිත්තර එක. ඉතින් මම හිතනවා ඔයාලට මේක වැදගත් වෙයි කියලා. එහෙනම් රැඳී සිටින්න. ඒ වගේම මතක් කරනවා ඔයා තාමත් මාව subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරන්න. ළඟින්ම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අවශ්‍ය වෙන්නේ උණු වතුර සහ ලුණු ස්වල්පයක්, ඒ වගේම විනාගිරි ස්වල්පයක් විතරයි. ඒ වගේම බිත්තර ඔයාලා කැමති ගාණක් ඔයාලට පුළුවන් මේ විදිහට හදාගන්න. ඉතින් ඉස්සරලාම බිත්තර ටික ඔයගොල්ලෝ මේ විදිහට හොඳින් සෝදලා පැත්තකින් තියාගන්න ඕන. ඊට පස්සේ වතුර ටිකක් උණු කරලා ඒකට ලුණු සහ විනාගිරි ටිකක් එකතු කර ගන්නවා. ඉතින් විනාගිරි අවශ්‍යම නැහැ. හොඳින් නටන වතුරයකට ඊට පස්සේ අපි බිත්තර ටික කඩලා තප්පර 60ක් එහෙම නැත්නම් තප්පර 90ක්, ඒ කියන්නේ විනාඩි 1මාරක් විනාඩියක් අතර කාලයක් ඔයාලට පුළුවන් බිත්තරේ තඹ ගන්න. තඹ ගන්න කලින් මේ විදිහට බිත්තරේ කඩලා වෙනම එක ඔයගොල්ලෝ භාජන වලට එකතු කර ගන්න ඕනේ. පුංචි භාජනයකට එකතු කරලා මේ විදිහට කෙලිම අපේ උණු වතුරයකට ඉහිරෙන්නේ නැති වෙන්න පරිස්සමට දාගන්න ඕනේ. ඊට පස්සේ වහන්න ඕනේ නැහැ. ඔයාලට පේනවා බිත්තරේ මෙන්න මේ වගේ උඩට ලාවට උඩ සුදු මදේ තැම්බිලා තියෙනවා. ඇතුළ කහ පාටට හැලවෙන ගතියට තියෙනකොට තමයි අපේ බිත්තරේ half boil කරලා ඉවර වෙන්නේ. ඊට පස්සේ තෙල් බේරන හැන්දකින් ඔයාලට පරිස්සමට මේක මෙන්න මේ විදියට අරගෙන සෑන්ඩ්විච් එකකට තියලා මේ තියෙන පාන් පෙත්තකට ඒකට චීස් තියලා තමයි මම ඊට පස්සේ ලුණු ගම්මිරිස් තියලා මේක කන්නේ. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් ඉතා ඉක්මනින් විනාඩි 1මාරක් වගේ චූටි කාලෙකින් බ්‍රෙඩ්ෆාස්ට් එකක් හදාගන්න. මේක ඊටාම පෝෂණීයයි. ඒ වගේම සෞඛ්‍යයට හිතකර විදියට තෙල් බිඳුවක්වත් එකතු කරන්නේ නැතුව අපිට පුළුවන් බිත්තරේ මේ වගේ සකස ගන්න. ඒකට මම බේබි කැරට්, ඒ වගේම බේබි ටොමැටෝ, ඒ වගේම ග්‍රීන් ඔලිව් එකතු කරලා ආහාරයට ගන්නවා. ඊට පස්සේ ඊළඟ දවසේ මම මේ නූඩ්ලස් වලට ඔයාලා දන්නවා සාමාන්‍ය 2 මිනිත් නූඩ්ලස් එකක් මේ හදලා තියෙන්නේ. ඒකේ තියෙන ස්පයිස් මම පාවිච්චි කරන්නේ නැහැ. ඒක ශරීරයට ඒ තරම් මං හිතනවා හොඳ වැදගත් වෙන්නේ නැහැ කියලා. මම ඒක නිසා ඒක ඉවත් කරලා නූඩ්ලස් ටික තඹගෙන ඊට පස්සේ ලුණු ගම් මිරිස් ටිකක් සහ මිරිස් කුඩු ටිකක් මේ විදිහට මම උඩින් එකතු කරගෙන half boil කරගත්තු බිත්තර දෙක මේ විදිහට අරගෙන මම හරිම රසට රස බලනවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා කියලා හිතෙනවා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. හමුවෙමු තවත් රසබර වීඩියෝ එකකින් ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.